උණුසුම්පුවත් නැරඹීමට සියත නිවුස් subscribe කරන්න නවතම පුවත් දැමූ සැනින් එසැනින් දැනගන්න bell button එක click කරන්න අයිබෝවන් සමට කලින් සත්‍ය හරියටම ගෙනෙන සියත මධ්‍යන ප්‍රවෘත්ති විකාශයයි මේ ආරම්භ වන්නේ මම රසික සඳරුවන් ඉදිරිමාන්න ප්‍රථමයෙන් අවධානය යොමු කරමු පුවත් සිරස්තල වෙත ගෙවුණු පැය 24 තුල මෙරටින් නව කොරෝනා රෝගීන් 57ක් අපරාධුව පොලිසියේ පුද්ගලින් 40ක් නිරෝධායනයට රාජාංගනයේ PCR පරීක්ෂණ තවදුරටත් රජයේ නිවාඩු දින ප්‍රකාශයට පත් කරන බවට පැතිරී යන ප්‍රචාර අසත්‍යයි රජයේ ප්‍රවෘත්ති දෙපාර්තමේන්තුව කියයි ශ්‍රී ලංකා පොදුජන පෙරමුණේ ප්‍රධාන ප්‍රචාරක රැලී තාවකාලිකව නවත්වයි නව යුගයට ගැලපෙන ග්‍රාම නගර සංවර්ධනයේ ක්‍රියාත්මක කිරීමට සජිත්ගෙන් සැලසුමක් මහමැතිවරණයට අදාළ තැපැල් ඡන්ද සලකුණු කිරීම හෙට සිට සුපිරි බොලිවුඩ් නළු අමිතාබ් බච්චන් සහ ඔහුගේ පුත් අභිෂේක් බච්චන්ට කොරෝනා වැළඳෙයි. ප්‍රථමයෙන් අවධානය යොමු කරමු දේශීය පුවත් වෙත. මෙරට COVID-19 වෛරසය ආසාදනය වූ පුද්ගලයන් 57 දෙනෙක් ඊයේ දින වාර්තා වුණා. ඒ අනුව මෙරට වෛරසය ආසාදිත සමස්ත පුද්ගලයන්ගේ සංඛ්‍යාව ඊයේ දින වන විට සටහන් වූයේ 2511ක් ලෙසයි. මෙරට කොවිඩ් 19 වෛරස් ආසාදිතින් 57 දිනක ඊයේ දින වාර්තා වුණා. ඉන් ආසාදිතින් 10 දිනක ඊයේ පස්වරු වන විට වාර්තා වූ අතර ආසාදිතින් 5 දිනක කන්දකඩුව පුනරුත්ථාපන මධ්‍යස්ථානයේ ආසාදිතින්ගේ ආශ්‍රිතේ. ඔවුන් රාජාංගනය හබරාදුව වැලිකඳහා ලංකාපුර ප්‍රදේශවල පදිංචි කරුවන්. එසේම අනෙක් පුද්ගලින් පස් දින විදේශයන්හි සිට පැමිණි පුද්ගලින් බවයි වසංගත රෝග විද්‍යා ඒකකයේ සඳහන් කළේ. මේ අතර ඊයේ රාත්‍රී වන විට තවත් ආසාදිතින් 47 දෙනෙකුද වාර්තා වූ අතර ඉන් 43 දෙනෙකු කන්දකඩුව පුනරුත්ථාපන මධ්‍යස්ථානයෙන් හා ඔවුන්ගේ ආශ්‍රිතයින් වනවා. අනෙක් ආසාදිතින් සිය දින රාජාංගන ප්‍රදේශයෙන් වාර්තා වන බවයි රජයේ ප්‍රවෘත්ති දෙපාර්තමේන්තුව නිවේදනය කළේ. ඒ අනුව ඊයේ දින වන විට මෙරට සමස්ත COVID-19 වෛරස් ආසාදිතින්ගේ සංඛ්‍යාව සටහන් වූයේ 2511ක් ලෙසයි. මේ අතර ඊයේ දින කොවිඩ් 19 වෛරස් ආසාදිතයෙකු ලෙස හබරාදුව ප්‍රදේශයෙන් වාර්තා වූ පුද්ගලයා කන්දකඩුව පුනරුත්ථාපන මධ්‍යස්ථානයේ උපදේශකයෙකු වනවා. ඔහුගේ බිරිඳ ගුරුවරියක් වන අතර පාසල් ළමුන් 8 දෙනෙකු ඇතුළු 40 දෙනෙකු පමණ නිරෝධායනය කිරීමට කටයුතු කළ බවයි සෞඛ්‍ය සේවා අධ්‍යක්ෂ ජෙනරාල් විශේෂඥ වෛද්‍ය අනිල් ජාසිංහ මහතා සඳහන් කළේ. කොවිඩ් රෝගීන් රාජාංගන ප්‍රදේශයෙන් බහුල වශයෙන් වාර්තා වීමත් සමග එම ප්‍රදේශයේ ජනතාවගේ PCR පරීක්ෂණ කටයුතු අද දිනට සිදු කෙරුණා. රාජාංගනය ප්‍රදේශයේ දැනට පවතින තත්ත්වය සම්බන්ධයෙන් අප අනුරාධපුර දිස්ත්‍රික් ලේකම්වරයාගෙන් විමසීමක් සිදු කළා. අනුරාධපුර දිස්ත්‍රික්කයේ මේ රාජාංගනයේ ප්‍රාදේශීය ලේකම් කොට්ටාස බලපදේශයේ කන්දකඩුව නිරෝධායන මධ්‍යස්ථානයේට සම්බන්ධ වෙච්චි පවුලක 3 දෙනෙක් මුලින්ම ක්වොරන්ටයින්ව දරුවෙකුත් එක්ක පොසිටිව් වෙලා තිබුණා කොරෝනා. ඊට පස්සේ ඒ අයත් එක්ක සම්බන්ධ වෙච්චි තව පවුල් කීපයක් තියෙනවා මලගෙදරක සහ දානේ ගෙදරක. දැන් ඒ අය නිරෝධායනය කටයුතු කරගෙන යනවා. එතනත් තව ඊයේ වෙනකොට තව 4 දිනක් විතර වගේ පොසිටිව් වුණා. මේ තත්ත්වය තමයි දැන් තියෙන්නේ. නමුත් නිරෝධායන කටයුතු සියල්ල ආවරණය කරගෙන කරගෙන යනවා. වෙන අනුරාධපුර දිස්ත්‍රික්කයේ වෙන කරපදල් පස්සේ දෙන්නනේ. මේ අතර රජයේ විසින් නිවාඩු ලබා දෙන බවට සමාජ ජිතුල පැතිරෙන කතාවේ කිසිදු සත්‍යතාවයක් නොමැති බවයි රජයේ ප්‍රවෘත්ති අධ්‍යක්ෂ ජෙනරාල් නාලක කළුවේව මහතා අප කළ විමසීමකදී සඳහන් කළේ. විදේශයන් හි සිට මෙරටට පැමිණි ශ්‍රී ලාංකිකයින් ඇතුළු සිය දෙනෙකු ශ්‍රී ලංකා ගුවන් හමුදා පලාලි කඳවුර තුල පිහිටා ඇති නිරෝධායන මධ්‍යස්ථානයේ නිරෝධායන කටයුතු සාර්ථකව අවසන් කර ඊයේ දින පිටව ගියා. මේ අතර වවුනියාව පම්පමඩුව යුද හමුදා නිරෝධායන මධ්‍යස්ථානය තුලින්ද නිරෝධායන කටයුතු සාර්ථකව අවසන් කළ පුද්ගලින් 29 දෙනෙකු අද පිටව ගිය බවයි අප වාර්තාකරු ප්‍රකාශ කළේ.
මෙරට තුල යලිත් COVID-19 වසංගතයේ පැතිර යාමට කිසිසේත් ඉඩ නොතබන බව ආරක්ෂක ලේකම් විශ්‍රාමික මේජර් ජෙනරාල් කමල් ගුණරත්න මහතා පවසනවා. ඒ කොළඹ පැවති උත්සවයකට එක් වෙමින් ආර්ය පදනම විසින් අකණ්ඩව සමරනු ලබන 30 වන ඓතිහාසික කොකාවෙල් යුද පුරාවෘත්තයේ සිහි කිරීම උදෙසා වන රණවීර සැමරුම ආරක්ෂක ලේකම් මේජර් ජෙනරාල් කමල් ගුණරත්න මහතාගේ ප්‍රධානත්වයෙන් බස්නාහිර පළාත් සෞන්දර්ය නිකේතනයේදී පැවැත්ුණා. එම අවස්ථාවට ත්‍රිවිධ හමුදාපතිවරුන් සහ ආරක්ෂක ප්‍රධානී නැතුළු යුද්ධයෙන් මියගිය රණවීරවන්ගේ පෞල්වල සමාජිකයින්ද සහභාගී වුණා. ලාස්කෝටර් පෙරේරා එච්.එම්. විරුවාගේ බිරු යන්ද සරේම් මෛත්‍රී පාද ඩී.ඒ. විරුවාගේ බිරු කෑවේ කොහොම පොතු තදලා ඉබේ යුෂාරගෙන පිව්වේ මේ විරුවෝ අතිගරු ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මැතිතුමා එතුමා ජනාධිපති පදවියට පත් වුණාම මාව පත් කළ ආරක්ෂක ලේකම් පදවියට ඒ කියන්නේ ජාතික ආරක්ෂාව පිළිබඳ එතුමාගේ නායකත්වය යටතේ සම්පූර්ණ වගකීම පැවරිලා තියෙන මට මිත්‍රවරුනි ජාතික ආරක්ෂාව කිව්වහම ත්‍රස්තවාදී කරදවලින් බේරා ගැනීම හෝ වෙනත් රටකින් එන සතුරු උදරකින් රටේ ජනතාව බේරා ගැනීම හෝ පමණක් නෙමේ ජාතික ආරක්ෂාව කියන්නේ ස්වභාවික විපතකින් ගම් වතුරකින් කඳු නාය යාමකින් බැරි දෙයකින් ජනතාව මැරෙන්න යනවා නම් ඒ අය බේරා ගැනීම වගේම කොවිඩ් 19 වගේ වසංගතයකින් ජනතාව මැස්සමදුරු බල්ලු බලල්ලෝගේ මැරෙන්න යනවා නම් ඒවයි ජනතාව බේරා ගැනීම ජාතික ආරක්ෂාවේ කොටසක්. තමුන්නාන්සේලා දකින්නේදී පහුගිය කාල සීමාවේ අපේ හමුදාවල සමාජිකයින්ට නිින්දක් තිබුණේ අපේ රටේ ජනතාව බේරා ගන්න ඒ අය නිදි මරාගෙන වැඩ කරා මේ රෝගේ වුණ වෙන්න. ඒක අපි අතිසාර්ථක විදියට කරා. නැවත වතාවක් පොඩ්ඩක් ඔලූසන්න එන්න වගේ හදනවා නමුත් අපි සාධික වෙනවා ඔලූසන්න දෙන්නේ නැහැ. අපිට යාන්ත්‍රණේ තියෙනවා. අපි අපේ යුතුකම් ඉෂ්ට කළ යුතුයි අපේ රටේ ජනතාවට සහ අනාගත પરම්පරාවට. අපේ රටේ ජනතාවට සහ අනාගත પરම්පරාවට අපේ යුතුකම ඉෂ්ට කරා නම් අපි මේ කොකාවිල් සටනේදී මියගිය මේ ලක්මාවතාවගේ වීරෝදාර දරුවන්ට වගේම යුද්ධය පුරාම මියගිය 28,000 ගානක ඒ දරුවන්ටත් අපි අපේ යුතුකම ඉෂ්ට කළා වෙනවා. මොරටුව ලුණාව ප්‍රදේශයේදී පොලිසිය සිදු කළ වෙඩි තැබීමකින් පුද්ගලයෙකු මිය යෑමේ සිදුවීමට අදාළව පොලිස් නිලධාරීන් තිදෙනෙකුගේ වැඩ තහනම් කර තිබෙනවා. මොරටුව ලුණාව ප්‍රදේශයේදී පොලිසිය විසින් සිදු කළ වෙඩි තැබීමකදී පුද්ගලයෙකු ජීවිතක්ෂයට පත්වීමේ සිදුවීමට අදාළව පොලිස් නිලධාරීන් තිදෙනෙකුගේ වැඩ තහනම් කර තිබෙනවා. මෙසේ වැඩ තහනමට ලක්ව ඇත්තේ පොලිස් සැරයන්වරයෙකු, පොලිස් කොස්තාපල්වරයෙකු හා පොලිස් කොස්තාපල් රියදුරුවරයෙකු බවයි පොලිස් මාධ්‍ය ප්‍රකාශක ජ්‍යෙෂ්ඨ පොලිස් අධිකාරී ජාලිය සේනාරත්න මහතා අප කළ විමසීමකදී සඳහන් කළේ. වැඩපළන පොලිස්පති සීඩී වික්‍රමරත්න මහතා විසින් සිදු කරන ලද අභ්‍යන්තර පරීක්ෂණ වාර්තාවට අනුව ගල්කිස්ස ජ්‍යෙෂ්ඨ පොලිස් අධිකාරීවරයාගේ නියෝග මත මෙම තීරණය ගෙන ඇති බවයි පොලිස් මාධ්‍ය ප්‍රකාශකවරයා වැඩිදුරටත් ප්‍රකාශ කළේ. මහමැතිවරණයට අදාළව තැපැල් ඡන්ද සලකුණු කිරීම හෙට සිට ආරම්භ වීමට නියමිතයි. හෙට දින සිට ආරම්භ වන තැපැල් ඡන්ද සලකුණු කිරීම එළඹෙන ජූලි මාස 21 වනදා දක්වා පැවැත්වීමට නියමිතව තිබෙනවා. ඒ අනුව හෙට දින තැපැල් ඡන්ද සලකුණු කිරීමට ප්‍රථමයෙන් අවස්ථාව හිමිවන්නේ සෞඛ්‍ය වෛද්‍ය නිලධාරී කාර්යාලවල කාර්ය මණ්ඩලවලටයි. එමෙන්ම ලබන 14 සහ 15 වන දිනවලදී අනෙකුත් රාජ්‍ය ආයතනවලට තැපැල් ඡන්දය භාවිත කිරීමට අවස්ථාව හිමිවන අතර එළඹෙන ජූලි මාස 16 සහ 17 පොලිස් ස්ථාන, ආරක්ෂක හමුදා, සිවිල් ආරක්ෂක දෙපාර්තමේන්තුව සහ සෞඛ්‍ය අංශ මෙන්ම සියලුම දිස්ත්‍රික් ලේකම් කාර්යාලය ඇතුළු මැතිවරණ කාර්යාලවල තැපැල් ඡන්ද හිමියන්ට තැපැල් ඡන්ද සලකුණු කිරීමට අවස්ථාව හිමිවනවා. නොවැළැක්විය හේතුවක් මත එම දිනවලදී සිය තැපැල් ඡන්දය භාවිත කිරීමට නොහැකි වූහොත් එළඹෙන ජූලි මාස 20 සහ 21 යන දෙදින තුල සිය තැපැල් ඡන්දය භාවිත කිරීමට අවස්ථාව සලසා දී තිබෙනවා. තැපැල් ඡන්ද සලකුණු කිරීමේදී සලකුණු කිරීමේ ස්ථානයක ඡන්දය දීමට බාධා වන හෝ බලපෑම් කිරීමට හෝ උත්සාහ කළහොත් එකී ස්ථානයේ ඡන්දය අවලංගු කරන බවද මැතිවරණ කොමිසම පවසනවා. ශ්‍රී ලංකා පොදුජන පෙරමුණේ ප්‍රචාරක රැලි නැවැත්වීමට කටයුතු කරන ලෙස එම පෙරමුණේ නිර්මාතෘ ජාතික සංවිධායක බැසිල් රාජපක්ෂ මහතා නිවේදනයක් නිකුත් කරමින් උපදෙස් ලබා දී තිබෙනවා.
ශ්‍රී ලංකා පොදුජන පෙරමුණ ප්‍රධාන ශ්‍රී ලංකා නිදහස් පොදුජන සංධානය විසින් සංවිධානය කරන ලද සියලු ප්‍රචාරක රැලි తాවකාලිකව නැවැත්වීමට කටයුතු කරන ලෙස ශ්‍රී ලංකා පොදුජන පෙරමුණේ නිර්මාතෘ ජාතික සංවිධායක බැසිල් රාජපක්ෂ මහතා උපදෙස් ලබා දී තිබෙනවා. ඒ අනුව එළඹෙන 13 14 15 යන තෙදින තුල ශ්‍රී ලංකා පොදුජන පෙරමුණේ නායක අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා සහ ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා සහභාගී වීමට නියමිතව තිබූ සියලු ප්‍රචාරක රැලි අත්හිටු වීමට කටයුතු කර තිබෙනවා. ඊට අමතරව මෙවර මහමැතිවරණය සඳහා තරඟ කරන ශ්‍රී ලංකා පොදුජන පෙරමුණු අපේක්ෂකීන් සංවිධානය කරන සියලුම හමුවීම් කුඩා රැස්වීම් සියල්ලද සීමා කරන ලෙසද බැසිල් රාජපක්ෂ මහතා ඉල්ලීමක් කරන අතර යම් හේකින් කුඩා රැස්වීම් සහ හමු පවත්වන්නේ නම් ඒවා දැඩි සෞඛ්‍ය උපදෙස්වලට අනුගතව පමණක් සංවිධානය කරන ලෙස වැඩිදුරටත් දන්වා තිබෙනවා. ප්‍රචාරක රැස්වීම් සහ ප්‍රචාරක කටයුතු පිළිබඳව ඉදිරියේදී දැනුම් දීමට නියමිත බවයි ශ්‍රී ලංකා පොදුජන පෙරමුණ නිවේදනයක් නිකුත් කරමින් පවසන්නේ. ශ්‍රීලංකා පොදුජන පෙරමුණේ අපේක්ෂකයින්ගේ ජයග්‍රහණය තහවුරු කිරීම පිණිස සංවිධානය කළ ගලහ නගරයේ හින්දු කෝවිලාසල ජනහමුවට ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා සහභාගී වුණා. ශ්‍රී ලංකා පොදුජන පෙරමුණේ ජයග්‍රහණය වෙනුවෙන් හේවා හැට ගලහ නගරයේ හින්දු කෝවිලාසල ක්‍රීඩාංගණයේ සංවිධානය කර තිබූ ජන හමුවකට ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා ඊයේ දින සහභාගී වුණා. එහිදී පැමිණි ජනතාවගෙන් ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතාට හිමි වුණේ උණුසුම් පිළිගැනීමක්. වතු ජනතාව මුහුණ පෑ ඇති ගැටලු වලට ඉහළම සතුටුදායක විසඳුම් ලබා දෙන බව ජනාධිපතිවරයා එම ජනතාවට ප්‍රකාශ කළ අතර වතු පාසල් වලට සහ සෞඛ්‍ය අවශ්‍යතා වලට ප්‍රමුඛත්වය දෙන බවද ජනාධිපතිවරයා පවසා තිබෙනවා. බර්ටි අරුල් ස්වාමි මහතා විසින් මෙම ජන හමුව සංවිධානය කර තිබුණා. මෙවර මහමැතිවරණයේ ජයග්‍රහණයෙන් පසු තමන් ජනතාවගේ ආර්ථිකය ශක්තිමත් කිරීම සඳහා නව සැලැස්මක් ක්‍රියාත්මක කිරීමට පියවර ගන්නා බව සමගි ජනබලවේගයේ නායක සජිත් ප්‍රේමදාස මහතා පවසනවා. ඒ හක්මන ප්‍රදේශයේ පැවති ජන හමුවකට එක් වෙමින් අපි අදහස් කරනවා ග්‍රාම රාජ්‍ය නගර රාජ්‍ය නමින් නව සංකල්පයක් දිය ගමහදා රට හදන ග්‍රාමෝදේ මණ්ඩල වැඩසටහන ගම්පාලොස්දාහේ වැඩසටහන රන්සිංහ ප්‍රේමදාස මැතිතුමාගේ නිර්මාණය තුළ ආරම්භ වූ වැදගත් සංකල්ප. ඒ සංකල්පයන් නවීකරණය කරලා යුගයට ඔබිනාකාරයට ග්‍රාම රාජ්‍ය නගර රාජ්‍ය වැඩසටහන අපි ක්‍රියාත්මක කරන්නට බලාපොරොත්තු වෙනවා. එළමෙන පස්වෙනිදාට මේ රටේ ජනතාව දුරකථනයේ දිනවල සමගි ජනබලවේගයේ රජයක් බිහි කරනකොට අපි සැලසුම් කළා කියනවා අපේ ආණ්ඩුවක් තුල ප්‍රධාන වශයෙන් ජයග්‍රහණය කරපු වහාම මේ වගේ ආර්ථික මර උගුලක හිර වෙලා තිබෙන මොහොතේ මම විශ්වාස කරනවා මිනිස්සුන්ගේ අතට මුදල් ලැබෙන ක්‍රම හදන්නට ඕන. තෙල් මිල අඩු කරොත් මොකක්ද වෙන්නේ? බඩු මිල පහළ යනවා. ජීවන මිල පහළ යනවා. ජීවන බර අඩු වෙනවා. මිනිස්සුන්ගේ අතේ මුදල් ඉතිරි වෙනවා. මේ ඉතිරි වෙන මුදලින් ජනතාව ආයෝජනය කරනවා, ඉතිරි කරනවා, පාරිභෝජනය කරනවා. කොටිම්ම කිව්වොත් තෙල් මිල අඩු වෙනකොට මිනිස්සුන්ගේ අතේ මුදල් වැඩි වෙලා ඒ මුදල් වියදම් කිරීම තුළ කඩා වැටුණු ආර්ථිකය නැවතත් ගොඩනැගෙයි. මේක තමයි සරල ආර්ථික න්‍යාය. මේක මේ ආණ්ඩුවට තේරෙන්නේ. නමුත් මහ පොළොවට පය ගහලා ජීවත් වෙන අපිට තේරෙන්නේ. දිනපුවහම ආණ්ඩුව පිහිටවන. ආණ්ඩුව පිහිටවන. පළවෙනි පැය 24 තුළ තෙල් මිල අඩු කරලා රටේ ජනතාවට ඉමහත් සහනයක් ලබා දෙන්නට අපි කැප වෙනවායි කියලා මම මේ අවස්ථාවේ කියන්නම්. වැටුණු ආර්ථිකය නගා සිටුවේ හැකි එකම පක්ෂය එක්සත් ජාතික පක්ෂයේ බව එම පක්ෂයේ කොළඹ දිස්ත්‍රික් අපේක්ෂක රවී කරුණානායක මහතා පවසනවා.
අවිස්සාවේල්ල ප්‍රදේශයේ පැවති ජන හමුවක් අමතමින් ඒ මහතා මේ බව ප්‍රකාශ කළා. අද එක්සත් ජාතික පක්ෂයට අභියෝග කරන්නේ ආණ්ඩුව ජනතා විද්‍ය පෙරමුණ අපෙන් ඈතුනේ යම් කොටසක්. නමුත් ඒක තුලින් අපිට පේන්නේ ඵල තියෙන රුකට තමයි ගල් ගහන්නේ. මේ වෙනින් පක්ෂෙන් අද ඇවිල්ලා තියෙන එක්සත් ජාතික පක්ෂයේ එකමුතුභාවය නැති කරලා මේ අපට පෙන්වන්න හදන කොහොමද ආණ්ඩුවක් දුවන්න හදන්නේ කියලා. ඉතින් මං කාරණා කියන්නේ මේ රටේ වට්ටපු ආර්ථිය හදන්න පුළුවන් එකම පක්ෂය එක්සත් ජාතික පක්ෂයයි. ඒකේ නායක රනිල් වික්‍රමසිංහ මැතිතුමා. අපි අභියෝගේ බාර ගන්න සූදානම්. ඔබතුමා අගෝස්තු මාසයේ 5 වෙනි හදන ආණ්ඩුව තුල ඒ අපි එදා දුන්න ජීවන නිවේදෙම අඩු කරලා නිවැරදිතාවයක් ඇති කරනවා. එදා ආරක්ෂා රජයේ සේවකයන්ට දුන්න ආරක්ෂා ටික ආරක්ෂා කරනවා විතරක් නෙමෙයි දුන්න පඩි වැඩි කිරීම සහ 2020 දරි කරපු 2005 ලබා දෙනවා. වැඩ කරන අලි නැවත එකතු වෙලා එක්සත් ජාතික පක්ෂ තුලින් රට ඉදිරියට ගෙනියමු. ඒක තියෙන්නේ ඔබ අතේ. අපි එක්සත් ජාතික පක්ෂ අලි පෙරහැර ආරම්භ කරලා අගෝස්තු මාසයේ 5 වෙනිදා පෙරහැරෙන් අලියෝ ජයග්‍රහණය කළා. එක්සත් ජාතික පක්ෂ තුලින් රට පාලනය කරන්න අපට වරමක් දෙන්න. ජනතාව මත දැඩි ආර්ථික පීඩනය පනවා ඇති වත්මන් ආණ්ඩුව පරාජය කිරීමට සැවම එක්විය යුතු බව සමගි ජනබලවේගයේ කළුතර දිස්ත්‍රික් අපේක්ෂක රාජිත සේනාරත්න මහතා පවසනවා. ඒ මහතා මේ බව ප්‍රකාශ කළේ වාතුව ප්‍රදේශයේ පැවති ජන හමුවකදී. මේ අගෝස්තු මාස පාවිච්චි කරන්නේ කොහමද? දැන් තමුන්නාසලා දන්නවා රජයේ සේවකයෝ කලකිරිලා, විශ්‍රාමිකයෝ කලකිරිලා, මිනිස්සු දැන් කලකිරිලා ඉන්නේ. ඉතින් එතකොට මොකද්ද කරන්නට ඕනේ? ලක්ෂ 14යි වෙනස තියුනේ. ඔකෙන් ලක්ෂ 7යිනේ පෙරලන්න ඕනේ. 14ම ඕනේ නැහැනේ අපිට. ලක්ෂ 7ක් අනිත් පැත්තට හරවන්න ඕන නම් ග්‍රාමීලිදාරි කොට්ටාසයකට ඕනේ අපිට 50 දෙනයි. මැතිවරණයකදී ආණ්ඩු බලය අනිත් පැත්තට යන වෙලාවක 50 කියන එක සුළු දෙයක්. දැන් මේ අගෝස්තු පස්සේ ඉඳට ඕක ආපහු රිවර්ස් ගියර් එකට දා තෑගි. ඒක නිසා අපිත් එක එක්කව වෙලා ඕක වෙනස් කරලා දාමු. නැත්තම් රටේ ඉවරයි ආපහු. මේ රට ඉතාමත්ම දුර්භික්ෂයකට ගමන් කරනවා මේ කට්ටියත් එක්ක. ඉතින් ඒ නිසා තමුන්නාන්සලටම අපි කියන්නේ දුරකථනයට ඡන්ද දීලා දුරකථනයේ ජයග්‍රහණය කරන්න. දැන් මේ හැරිය කවුරු හරි ඉන්නවද UNP එකට එහෙම? නෑනේ. වර්ණ අලියා කුංජනාද කරනවා වගේ නෙමෙයි මේක බෙල් එක වදිනකොට. ලෝකෙටම ඇහෙනවා. දැන් අලියාව මම හොයනවා බොහොම කලාතුරකින් හිටපු ගමන් ඔය එකෙක් අහු වෙනවා. ඒ ආරෙන්නේ එහෙම එකක් නෑ. ඒකින්ද කියන්නේ කල්පනා කරන්නත් එපා. විදෙස් බලවේගයන්ට අනුව රට පාලනය කිරීමට වත්මන් ආණ්ඩුව කිසිසේත් කටයුතු නොකරන බව ශ්‍රී ලංකා පොදුජන පෙරමුණේ රත්නපුර දිස්ත්‍රික් අපේක්ෂක ජානක වක්කුඹර මහතා පවසනවා. ඒ මහතා මේ බව ප්‍රකාශ කළේ ඇඹිලිපිටිය ප්‍රදේශයේ පැවති මාධ්‍ය හමුවකදී. ඇමරිකාවට යටත් වුණේ පහුගිය ආණ්ඩුව. ඒ යටත් වෙච්ච හින්දා තමයි MCC ගිවිසුම අත්සන් කරේ. ඒක නිසා අපි කිසිම රටකට ලෝකේ යටත් වෙන්නේ නැහැ. අපේ රටේ යුද්ධය පැවතිච්ච වෙලේ මහින්ද රාජපක්ෂ මැතිතුමා ලෝකේ කිසිම රටකට යටත් වුණේ නැහැ. ඒක අපේ ප්‍රතිපත්තිය. ඒක නිසා මේ එක්සත් ජාතික පක්ෂේ ඇමරිකාවේ ගැත්තෝ හැටියට කටයුතු කළා. අද එනවා අපිට මේ ඇමරිකාවට ඕන විදිහට අපි කටයුතු කරනවා කියන. ඒක නිසා අපේ ජනාධිපතිතුමත් අගමැතිතුමත් අපේ ආණ්ඩුවත් කටයුතු කරන්නේ අපට ඕන ආකාරයෙන්, එහෙම නැතුව එක එක රටකට ඕන ආකාරයෙන් නෙමෙයි. අවුරුදු 4මාරක් ආණ්ඩු කළ රට කාබාසිනියක් කළා රටේ ජනතාවට නොකිය ගිවිසුම් අත්සන් කරනවා එයාට දුනු කරනවා කියලා. දැන් ජනාධිපති අපේනේ. එයා කොහොමද කරන්නේ? එක්සත් ජාතික පක්ෂෙත් අද නැත්තරම නැති වෙලා ගින් තිනවා. එසේ අපි කියනවා පුළුවන් නම් කොහොම හරි කීප දෙනෙක් හරි එකතු කරගෙන තමන්ගේ බලය රැක ගන්න කටයුතු කරන්න. කොවිඩ් වසංගතයත් සමග ආණ්ඩුවේ යථාර්ථයේ හෙළිදරව් වීමෙන් වත්මන් ආණ්ඩුව මෙවර මැතිවරණයෙන් පරාජයට පත්වන බව සමගි ජනබලවේගයේ කොළඹ දිස්ත්‍රික් අපේක්ෂක පාට්ලි චම්පිකරණවක මහතා පවසනවා. ඒකෑකල ප්‍රදේශයේ පැවති ජන හමුවකදී දැන් මොකද්ද මේ 19 තියෙන්නේ? 19 තියෙනවා ඔය ඇමරිකාවේ අරේ මේ දිත්තපුරවැසිකාරීන්ට ලංකාවේ මන්ත්‍රී දුර දරන්න බෑයි. ආණ්ඩුවයින් කරන්න තමයි ඔය 19 සංශෝධනය කරන්නේ. වෙන මේ අපේ රටේ ජනතාවට දේවයක් කරන්න නෙවෙයි. ඊළඟට තව යටි අරමුණක් තියෙනවා. ඒක තමයි ස්වාධීන මැතිවරණ කොමිසම්, ස්වාධීන අධිකරණ කොමිසම්, ස්වාධීන රාජ්‍ය කොමිසම්. මේවා අහෝසි කිරීම තමයි ඊළඟ අරමුණ. මැතිවරණ කොමිසමේ බලය ඒගොල්ලන්ට තේරුණා. ඡන්දේ තියන්න ගියේ කවදද? අප්‍රේල් 25 මලකඳන් උඩින් හරි ඡන්දේ තියන්න ගියේ. ඒක නවත්තලා දුන්නේ කවුද? මැතිවරණ කොමිසම නවත්තලා දුන්නා. ඒක නිසා දැන් මැතිවරණ කොමිසමත් එක්ක තරහයි. සභාපතිට ගහනවා, රාජන් හූල්ට ගහනවා, නිරෝධායන නීති මතක් කොන්නව නේද? ඊළඟට තමන්ට ඕන නිලධාරීන් ටික දාගන්න රාජ්‍ය සේවා කොමිසම අහෝසි කරන්නයි මේ යන්නේ. ඒක නිසා 3/2 ඒගොල්ලන්ට ලැබෙන්නේ නැහැ විතරක් නෙවෙයි මිත්‍රෝනි, 3/2 නෙවෙයි මේ පාර 2කින් එකවත් ලැබෙන්නේ නැහැ. මොකද මේ කොවිඩ් වසංගතය හොඳට එලිදරව් වුණා මේ ආණ්ඩුවේ ඇත්ත ස්වරූපේ.
තරාතිරම කුමක්වද නීතිය සැමට එකලෙස ක්‍රියා කිරීමට වත්මන් ආණ්ඩුව කටයුතු කරන බව ශ්‍රී ලංකා පොදුජන පෙරමුණේ කෑගල්ල දිස්ත්‍රික් අපේක්ෂක කණක හේරත් මහතා පවසනවා. ඒ කෑගල්ල ප්‍රදේශයේදී මාධ්‍ය වෙත අදහස් දක්වමින් කියන්න ඕනේ ගෝඨාභය රාජපක්ෂ මහත්මයාගේ රජය විශේෂයෙන්ම එතුමාගේ කාලවකවානුවේ මොන තරාතිරමකින් මොන තනතුරක හිටියත් දේශපාලඥයා වේවා රාජ්‍ය නිලධාරියා වේවා එමත් නැත්නම් පොලිස් නිලධාරියෙක් හරි ඕනෑම කෙනෙක්ට නීතිය එකයි මාධ්‍යවේදියෙක්ට හෝ ඒ ඕනෑම මිනිසෙක්ට තර්ජනය කරන්න මානසික අයිතිවාසිකමක් නැහැ කිසිම කෙනෙක්ට ඊළඟට අපි එක දෙයක් කියන්න ඕනේ හැබැයි තොරතුරු දැනගැනීමේ පනත පසුගිය ආණ්ඩුව ගෙනාවා හැබැයි ඔය එක තැනකදීවත් මාධ්‍යවේදියෙක් ගැන කතා කරලා නැහැ මාධ්‍යවේදියාගේ ආරක්ෂාව තහවුරු කරන්න කිසිම කෙනෙක් කතා කරලා නැහැ අන්න ඒ පිළිබඳවත් අපි මේ අවස්ථාවේදී දැනුවත් කරන්න ඕනේ අපි පාර්ලිමේන්තුව ඉදිරියේදී මම හිතන්නේ තුනෙන් දෙකේ බලයක් අපිට බලාපොරොත්තු වෙන්නේ අන්න ඔය වගේ අනපනත් ටික අයින් කරලා අපිට වැදගත් වෙන ආකාරයේ කටයුතු කරන්න ඒක නිසා අපි කියනවා රටේ ජනතාව අද තේරුම් අරගෙන ඉන්නවා අපේ අග්‍රමාත්‍යතුමා ප්‍රකාශ කරපු ආකාරයට සජිත් ප්‍රේමදාස මහත්තයාට රනිල් වික්‍රමසිංහ මහත්තයාත් එක්ක තමයි තරගේ තියෙන්නේ රට අල්ලන්න නැමෙයි අගමැති වෙන්න නැමෙයි සිරිකොත අල්ලන්න අපි කියනවා අවසානයේ විපක්ෂ නායකකමට තරඟේ කරලා තමන්ගේ පක්ෂයත් නැති වෙන තැනටපත් වෙනවා එත් සමගින් සියත මධ්‍යන ප්‍රවෘත්ති විකාශය අවසන් අපි ali හමුවන්නේ සවස 6ට අපගේ ප්‍රධාන පුවත් විකාශයත් සමග ඔබට සුබ දවසක් දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත TV subscribe කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.